සහෝදරවරුනි, යාළුවනි, ඔන්න අපේ දීඝවාපියේ පෙරහැර සඳහා අපි දේවාලය සරසන ආකාරය අපේ ප්ලේන් බාස්ලා. ඔන්න ඉතින් පුළුවන් කෙනෙකුට පුළුවන් ආධාරයක් කරන්න. ප්ලේන් වෙනුවෙන් පුළුවන් කෙනෙකුට මේ අම්පාරාවට ඉන්නා වූ ඕනම කෙනෙකුට පුළුවන්, දුර ඉන්නා ඕනම කෙනෙකුට පුළුවන්. මෙන්න ඉතින් අපේ දේවාල භූමිය දීඝවාපි රජමහා විහාරයේ තියෙන පුරාණම දේවාල භූමිය. මේක සද්ධාතිස්ස රජතුමාගේ කාලේ ඉඳලා එන දේවාල භූමියක්. ඉතින් මේ සිවිල් මේ තාම වැඩ කටයුතු කරගෙන යන ගමන් තියෙන්නේ. පුළුවන් කෙනෙකුට පුළුවන් ඉතින් මගේ මේ ආධාරයක් කරන්න මගේ ඇකවුන්ට් එකේ නම්බරය ඇති. මේ පත්තිනි මෑණියන්ගේ ඒ හරි එහෙම හදාගන්න තව තියෙනවා. ඉතින් පළවෙනි දා කප් හිටවීම කරනවා ලබන මාසේ. ඉතින් මේ සියලුම යාළුවන්ට පුළුවන් ආධාරයක් කරලා උපකාරයක් කරන්න. මේ තියෙන්නේ කතරගම දෙවියන්ගේ ප්‍රධානම දේවාල කුටිය. ඉතින් මේ ආකාරයට තමයි මේක ඉදි වෙන්නේ. ඉතින් මගේ යාළුවන්ට බුදු සරණයි දෙවි පිහිටයි කතරගම දෙවියන්ගේ දේව ආශිර්වාදය ලැබේවා. මේ වීඩියෝ එකෙන් පස්සේ සියලු දෙනාට මේකට ආධාරයක් කරන්න හිත් කැබැල්ල ඇති වේවා.